ආයුබෝවන්. අද මම ඔයාලව හමු වෙන්නේ අලුත් අවුරුදු කැවිලි මේසයේ වීඩියෝ මාලාවේ තවත් එක වීඩියෝ එකක් සමග. අපි අද වැලිතලප හදමු. වැලිතලප මේ විදියට හැදුවාම ගොඩක්ම රසවත්. මේ වැලිතලප හදන්න අවශ්‍ය වෙන පිට්ටු හදන ආකාරය මම කලින් වීඩියෝ එකක් දාලා තියෙනවා. ඒ ලින්ක් එක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. වැලිතලප හදන්න අවශ්‍ය වෙන දේවල් මේ වීඩියෝ එක අවසානයේදී සඳහන් කරලා තියෙනවා. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් යාළුවෝ එක්ක ෂෙයා කරන්න. මගේ YouTube channel එකට subscribe වෙන්න. දැනටමත් subscribe වෙලා නැතිනම් පමණක් පහළ තියෙන රතු පාට subscribe button එක click කරන්න. ඊට පස්සේ ඒ ළඟින්ම එන සීනුව click කරන්න. දැන් මගේ අලුත්ම වීඩියෝ ඔයාලට ලේසියෙන්ම බලන්න පුළුවන්. වැලිතලප හදන්න අවශ්‍ය වෙනවා පිට්ටු දෙකක්, පොල් ග්‍රෑම් 200ක් සහ යන්තමින් බෙදගත් හාල් පිටි ග්‍රෑම් 250ක් යොදාගෙන මේ පිට්ටු හදන ආකාරය වීඩියෝ එකක් ඉදිරිපත් කරලා තියෙනවා. ඒ ලින්ක් එක පහළ තියෙන ඩිස්ක්‍රිප්ෂන් බොක්ස් එකේ දාලා තියෙනවා. හකුරු ග්‍රෑම් 200යි, දුඹුරු සීනි ග්‍රෑම් 100යි, වතුර කෝප භාගයයි, ඒ කියන්නේ මිලිලීටර් 125යි, කරදමුංගු 5ක්, කරාබු නැටි 1ක් සහ කුරුඳු බැදලා කොටාගත්ත කුඩු. මුලින්ම පිට්ටුව මේ වගේ පොඩියටම කඩා ගන්න ඕන. මේ තියෙන්නේ පොඩියට කඩාගත්ත පිට්ටු. දැන් ට්‍රේ එකකට පාච්මන්ට් කොලයක් හෝ කෙසෙල් කොලයක් එලා ගන්න. මුලින්ම මේ වගේ භාජනයකට හකුරු, දුඹුරු සීනි සහ වතුර එකතු කරන්න. දැන් හොඳට උණු වෙනතුරු හැඳි ගන්න. දැන් ගින්දර අඩු මට්ටමේ තියාගන්න. පැණි ටික කර වෙන්න දෙන්න එපා. දැන් සුවඳ කුඩු එකතු කරන්න. මේ වගේ හොඳට උණු වුණාට පස්සේ පිට්ටු එකතු කරන්න. දැන් හොඳට කවලම් කර ගන්න. දැන් මේ වගේ එකට එකතු වෙන තරමට ආවට පස්සේ ලිප ඕෆ් කර ගන්න. දැන් මේ වගේ තුනී කර ගන්න. කෙසෙල් කොලයක් තියෙනව නම් ලේසි.
දැන් මේ වගේ පිහියේ තෙල් ගාලා කෑලි කපා ගන්න. දැන් ඔයාලටත් ලේසියෙන්ම වැලිතලප හදාගන්න පුළුවන්. ඔයාලත් අවුරුදු කැවිලි මේසයට වැලිතලප හදලා පවුලේ අය නෑදෑ හිතමිතුරන් සමග රස විඳින්න. ඔයාලා මගේ වීඩියෝ වලට කැමති නම් ලයික් කරන්න, කමෙන්ට් කරන්න, මගේ YouTube channel එකට subscribe වෙන්න. නැවතත් මෙවැනිම රසබර වීඩියෝ එකකින් හමු වෙමු. ස්තුතියි.